iPhone කියලා පිළිගන්නවා Techie සඳරන් වීඩියෝ channel එකත් එක්ක එකතු වෙලා ඉන්නවලා හැමෝම. අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ electronic electrical වලට සම්බන්ධ වෙලා යන ඔයාලා ගාව ඔයාලගේ ෆෝන් එකේ අනිවාර්යයෙන්ම තියෙන ඕන app එකක් ගන්න. හරි එතකොට මේ app එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ electronic project එකකට ඔයාලා කරන electronic project එකක තියෙන calculation ඉතාලි පහසුවෙන් කරගන්න. හරි අපි බලමු මොකද්ද මේ app එක කියලා. හරි එතකොට මේ app එකේ නම තමයි electronics toolkit කියලා කියන්නේ. හරි එතකොට මේ app එක download කරගන්න පුළුවන් link එක මම description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ link එකෙන් ගිහිල්ලා play store එකට ගිහිල්ලා app එක download කරගන්න. app එක download කරගත්තම ඔයාලට version දෙකක් තියෙනවා. එකක් pre version එක අනිත් එක pro version එක. එතකොට සාමාන්‍ය electronic වලට අලුත් කෙනෙක් නම් එහෙම නැත්නම් beginner කෙනෙක් නම් ඔයාලට pre version එක හොඳටම ප්‍රමාණවත්. හරි එතකොට मेके तीन प्रो ऑप्शन टीक वाले गाँव रुपये हर से पाक मुद्दे गट वाले प्रो वर्सन मिल दी गा पूर्व हरी हरी दें वाले पेन मे स्क्रीन के वाले पेन इलेक्ट्रॉनिक टूल किट की ऐप की अतर मुहूर्त जीव अग हर इत मे विधि वाले मे ऐप ओपन कर पा इस पेन्नी अभी बल टूल मेके अतना टूल वर्ग टीका हिल बल मुना मे ऐप पावच करगा पुलवांग अरे अरे इतकोट सेलाम अभी मेन मे ऑप्शन इतकोट मे टूल अभी पुलवा रेसीस्ट वल कलर कोड्स की अवगा अरे इतकोट गुड दिन दिन प्रश्न रेसीस्ट गा एक कलर कोड की अवला एक प्रतिरोध की हर की अवगा बेरी अरे एक हों मत मेन मे एपेन मेन मे टूल अरे इतकोट मे टूल पावचल वाड़ पुलवा फोर बैंड रेसीस्ट कलर कोड की फाइव बैंड रेसीस्ट कलर कोड की इवगेम सिक्स बैंड रेसीस्ट कलर कोड की पुलवां कम तीन अरे इतकोट वाला रेसीस्ट अरगन रेसीस्ट के कलाइक मेन मे एपे तीन कल मे दिन मारक हदागत्म मेन मे उड़ी अभी पेन यागे प्रतिरोधे अरे इट पे यागे सहना पेन प्रतिशत लगना के अरे इतना फाइव बैंड तेवीट सह सिक्स बैंड तेवीट अभी करना दिए रेसीस्ट अपेगा रेसीस्ट अदाल वारण के कल को मेकिंग इहल्ट पहाल्ट विनाशकल तोरला दिन अरे इतकोट मे टूल अभी इबेम यागे प्रतिरोधे गणन लबा दिन अरे इट पे तवती मेन मेमीट पिन्न अवट ईसी पिन्न अवट विशाल प्रमाण कड़ीन डेटा बेस मे टूल तुले अरे इतकोट अभी करना अभी आवश्यक ईसी के नंबर एक मिथन दीला सर्च करने अरे इतकोट मैं उदाहरण तिगना अभी मीट कलिंग वीडियो कथा करपू हेत हतरा बिंदु बिंदु की है नैन गेट लॉजिक ऐसी इक पिन्न उठ अभी लेसीम मे दीट होगा पुलवा इतना हेत हतरा बिंदु बिंदु ये ऐसी तीन वालू क्वाड टू इनपुट नैन गेट इक क्वाड की हतरा टू इनपुट नैन गेट हतरा तीन वेलतमा मे की अरे इतना मेक क्लिक करपूम अभी हम यागे ऐसी पिन्न उठ अरे इतकोट मेक दिहा बल अट अट आवश्यक लॉजिक गेट मेकें पावचक पुलवा अरे इतकोट अभी इलेक्ट्रॉनिक वाले अलूतना अभी नितरम पाविता ऐसी कत्मा पांसी पनस्पह ऐसी कि इतकोट पांसी पनस्पह ऐसी पिन्न मेमीट गण पुलवा अरे वही अभी पुलवा विशाल ऐसी प्रमाण ऐसी पिन्न अभी मेट उल पावचक तोरगा अरे इधर मंगना मेट ऊल वाल गुड़कते मुनल वेल के इलेक्ट्रॉनिक वाल मुनल वेल के हिटा तो वाले मेट ऊल गुड़कते इट मत ऐनवा अभी दाँ इंडक्टर्स समहार इंडक्टर्स तीन कल को इतकोट ये इंडक्टर्स वाले कल को तव टूल मे दिएट वाले लवादी तीन अरे इतको मेके फोर बैंड इंडक्टर कल को पुलवा सह फाइव बैंड इंडक्टर कल को मे दिएट कीवन पुलवा अरे योगेम अभी दाना सेरेमिक कैपेसिटर्स पॉलिस्टर कैपेसिटर्स वाला प्रति दारिता भी आगे नेता कैपेसिटेंस दक्वाने कोड डेकिन अरे यानी अंक तुनक कोड डेकिन तमा दक्वाने तो कोड ये कोड डेक किए वाला नेता ये अंक किए वाला अभी आगे दारिता भी है कैपेसिटेंस हर एट किए वगा नोन अरे तो एक क्रमे वाल पोट अमारू वगे ना वाले मेट उल पावचल लेसी
එයාගේ ධාරිතාවයගේ කියව ගන්න පුළුවන්. හරි දැන් උදාහරණයක් විදිහට මෙතන තියෙනවා 102F කියන අංකේ ගහලා තියෙන නැත්නම් කෝඩ් එක ගහලා තියෙන කැපැසිටර් එකක්. එයාගේ අගය අපිට කියව ගන්න පුළුවන් නැනෝ ෆැරඩ් එකක ධාරිතාවයක් තියෙනවා කියලා. හරි. ඊළඟට ඉලෙක්ට්‍රොනික වලට අලුත් සහ ඉලෙක්ට්‍රොනික භාවිතා කරන ගොඩ දෙනෙක් සම්බන්ධ වෙලා තියෙනවා LED සම්බන්ධ පරිපථ හදන්න. එතකොට LED සම්බන්ධ පරිපථ හදනකොට අපි දන්නවා LED එකක් පරිපථයකට සම්බන්ධ කරනකොට ප්‍රතිරෝධකයක් එක තමා සම්බන්ධ කරන්නේ. මොකද ධාරාව පාලනය කරන්න අවශ්‍ය නිසා. හරි එතකොට LED එකකට අවශ්‍ය කරන ප්‍රතිරෝධය තෝරගන්න විදිහ ඔයාලට ඔයාලා දැනගෙන ඉන්න ඕන. ඒක අනිවාර්ය දෙයක්. හරි එතකොට ඒක ගැන මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. එතකොට මේ වීඩියෝ එකේදී අපි කතා කරේ ගණිතමය ක්‍රමයකින් කොහොමද LED එකේ LED එකට අදාළ රෙසිස්ටර් එක තෝරගන්න කියලා. හරි එතකොට මේ ඇප් එකේ ඔයාලට වෙනම ටූල් එකක් තියෙනවා. ඔයාලට ඉතා පහසුවෙන් රෙසිස්ටර් එකේ අගය හොයාගන්න පුළුවන් මොකක් හරි ඔයාලා භාවිතා කරන මොන LED එකට උනා. හරි එතකොට ඔයාලා මේකෙදී දැනගෙන ඉන්න ඕන ඔයාලගේ සැපියම් වෝල්ටීයතාවය නැත්නම් සෝස් වෝල්ටේජ් එක ඊට පස්සේ LED වෝල්ටේජ් ඒ කියන්නේ LED එකට සපයන්න පුළුවන් උපරිම වෝල්ටීයතාවය ඊට පස්සේ LED කරන්ට් ඒ කියන්නේ එයාට දරා ගන්න පුළුවන් උපරිම ධාරාව කියන කාරණා ටික දැනගත්තොත් අපිට පුළුවන් මෙයාගේ රෙසිස්ටන්ස් එක හොයාගන්න. හරි එතකොට ඔයා පාවිච්චි කරන LED එකේ ඩේටා ෂීට් එක කියවුවොත් එහෙම LED කරන්ට් ෆෝවර්ඩ් කරන්ට් මැක්ස් අගය සහ ෆෝවර්ඩ් වෝල්ටේජ් එක ඔයාලට හොයාගන්න පුළුවන්. එතකොට ඒ අගයන් දෙක මෙතෙන් දාලා ඔයාලා පාවිච්චි කරන සෝස් වෝල්ටේජ් එක ඒ කියන්නේ ඔයාලගේ සැපියම් වෝල්ටීයතාවය මෙතෙන් දුන්නම ඔයාලට හම්බ වෙනවා ඔයාලට අදාළ LED එකට අදාළ රෙසිස්ටර් එකේ අගය. හරි. එතකොට මම දෙන්නම් මේ විදිහට මම වෝල්ට් 12ක සැපියමකින් තමයි මගේ LED එක පත්තු කරන්න හදන්නේ, දල්වන්න හදන්නේ. මගේ LED එකේ වෝල්ටීයතාවය කියන්නේ එයාට දරන්න පුළුවන් උපරිම විභවාන්තරය වෝල්ට් 2යි. එතකොට එයාගේ උපරිම ධාරාව එයා හරහා යන්න පුළුවන් උපරිම ධාරාව මම ගන්නවා මිලියම්පියර් 20ක් කියලා. එතකොට මට හම්බ වෙනවා මේ LED එකත් එක්ක මම භාවිතා කරන්න ඕන ප්‍රතිරෝධයේ අගය ඕම් 500ක ප්‍රතිරෝධකයක් කියලා. හරි. එතකොට ඕම් 500ක ප්‍රතිරෝධකයක් අරගෙන ඒක LED එකත් එක්ක ශ්‍රේණිගතව සම්බන්ධ කරාම මට මගේ කාර්යය හරියට කරගන්න පුළුවන්. හරි. ওই විදිහට ඉතා සරලව අපිට පුළුවන් LED එකකට අවශ්‍ය කරන රෙසිස්ටර් එක මේ ටූල් එක පාවිච්චි කරලා හොයාගන්න. හරි ඊට පස්සේ ටූල් එකක් තියෙනවා. අපිට පුළුවන් බැටරි එකක ඩිස්චාර්ජ් එක නේ, එහෙම නැත්නම් බැටරි එකක ආරෝපණ විසර්ජනය වෙන ප්‍රමාණය ගණනය කරගන්න මෙන්න මේ ටූල් එක පාවිච්චි කරලා. හරි ඊට පස්සේ අපිට පුළුවන් ආඩිනෝ වල ගොඩක් ඉලෙක්ට්‍රොනික වලට අලුත් කෙනෙක් නම් ඔයාලා ගොඩක් සමීපයි ආඩිනෝ කියන මයික්‍රෝ කන්ට්‍රෝලර් ප්ලැට්ෆෝම් එකත් එක්ක. හරි එතකොට ආඩිනෝ ඌනෝ බෝඩ් එකේ පින් අවුට් එකත් ඔයාලට මේ ටූල් එකේ දීලා තියෙනවා. හරි එතකොට ප්‍රී වර්ෂන් එකේදී ඔයාලට හම්බ වෙන්නේ ආඩිනෝ ඌනෝ බෝඩ් එකේ පින් අවුට් එක විතරයි. අනිත් බෝඩ් වල ඒතකොට ආඩිනෝ මෙගා, ආඩිනෝ නැනෝ ඔය වගේ අනිත් බෝඩ් වල පින් අවුට් ඔයාලට ගන්න නම් ඔයාලට මේකේ ප්‍රෝ වර්ෂන් එක මිලදී දීලා ගන්න වෙනවා. එතකොට ඊළඟට අපි දන්නවා ඉලෙක්ට්‍රොනික එක්ක වැඩිපුරම බැඳලා තියෙන නියමයක් තමයි ඕම් නියමය කියලා කියන්නේ. හරි එතකොට ඕම් නියමයේ සම්බන්ධ ගණනය කිරීම කරගන්න ඔයාලට වෙනම ටූල් එකක් මෙතන දීලා තියෙනවා. එතකොට අපි දන්නවා V සමාන IR කියන සූත්‍රයෙන් අපිට පුළුවන් ඕම් නියමය පැහැදිලි කරගන්න. එතකොට මේකේ විභවාන්තරය සහ ධාරාව දන්නව නම් ප්‍රතිරෝධය හොයන්න පුළුවන්. එහෙම නැත්නම් ප්‍රතිරෝධය සහ ධාරාව දන්නව නම් විභවාන්තරය හොයන්න පුළුවන්. හරි ওই විදිහට ඕම් නියමය පාවිච්චි කරලා අපිට ඉලෙක්ට්‍රොනික සම්බන්ධ ගොඩක් දේවල් ගණනය කරගන්න පුළුවන්. හරි. එතකොට ඕම් නියමයේ සම්බන්ධ ගණනය කිරීම කරන්න ඔයාලට ඕම්ස් ලෝ කැල්කියුලේටර් එක දීලා තියෙනවා. එතකොට මේ ටූල් එක පාවිච්චි කරලා ඊට පහසුවෙන් ඊට ඉක්මනින් ඔයාලට ගණනය කිරීම ටික කරගන්න පුළුවන්. සාමාන්‍ය සුළු ක්‍රීම් ටිකක් කරනවට වඩා. හරි. ඊට අමතරව ඔයාලා ඉලෙක්ට්‍රික් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රොනික නෙමෙයි ඉලෙක්ට්‍රික් වැඩ කරන කෙනෙක් නම් එහෙම නැත්නම් ඉලෙක්ට්‍රික් වලට සම්බන්ධ කෙනෙක් නම්
ත්‍රිපේස් මෝටර්ස් වගේ තැන්වලදී ඔයාලට අවශ්‍ය වෙනවා ඉස්ටා කනෙක්ෂන් එකක් ඩේටා කනෙක්ෂන් එකක් එක්ක වැඩ කරන්න. එතකොට ස්ටා ටු ඩෙල්ටා සහ ඩෙල්ටා ටු ස්ටා කියන කැල්කියුලේෂන් වර්ග දෙක කරගන්න ඔයාලට ස්ටා ඩෙල්ටා කැල්කියුලේටර් එක දීලා තියෙනවා. එතකොට මේ ටූල් එක පාවිච්චි කරලා ඉතාල ලේසියෙන් මේ ගණන ක්‍රීම් ටික කරගන්න පුළුවන් වෙයි. හරි, එතකොට ඔයාලා ආඩිනෝත් එක වැඩ කරනවා නම් එහෙම නැත්නම් ඔයාලා ඒ වගේ මයිටෝකන්ට්‍රෝල් ප්ලැට්ෆෝම්ස් එක වැඩ කරනවා නම් ඔයාලට තියෙන ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් වෙනවා බ්ලූටූත් ඩිවයිසස්. එතකොට ඒ බ්ලූටූත් ඩිවයිසස් ඔයාලගේ ෆෝන් එකට කනෙක්ට් කරගන්න. ඔයාලගේ ෆෝන් එක පාවිච්චි කරලා ඔයාලගේ ෆෝන් එකේ තියෙන බ්ලූටූත් පාවිච්චි කරලා ඔයාලගේ මොඩියුල් එක ටෙස්ට් කරගන්න. එහෙම නැත්නම් මොඩියුල් එක පාලනය කරගන්න ඔයාලට බ්ලූටූත් ඔප්ෂන් එකකුත් මේ ඇප් එකේදී දීලා තියෙනවා. හරි, ඊට අමතරව මේ ඇප් එකේ තියෙන වැදගත්ම දෙයක් තමයි මේ යුනිට් කන්වර්ෂන් එක. යුනිට් කන්වර්ට් කරන්න දීලා තියෙන ටූල් එක. හරි, එතකොට අපිට පුළුවන් ගොඩක් යුනිට් තවත් යුනිට් වලින් කියව ගන්න. එතකොට අපි දන්නවා මෙට්‍රික් යුනිට් තියෙනවා, SI යුනිට් තියෙනවා. එතකොට ගොඩක් තැන්වලදී ප්‍රායෝගිකව භාවිත කරන්නේ මෙට්‍රික් යුනිට්. හැබැයි සූත්‍රවලදී අපිට අවශ්‍ය කරන්නේ SI යුනිට්. හරි, එතකොට මේ ටූල් එක පාවිච්චි කරලා SI යුනිට් මෙට්‍රික් යුනිට් වලට සහ මෙට්‍රික් යුනිට් SI යුනිට් වලට හරව ගන්න පුළුවන්. හරි, ඊට අමතරව ලොජික් ගේට්ස් මම කිව්වා මේ ටූල් එක පාවිච්චි කරන්න පුළුවන් ඉලෙක්ට්‍රොනික භාවිතා කරන වෙලාවදී විතරක් නෙමෙයි ඉලෙක්ට්‍රොනික ගැන ඉගෙන ගන්නත් මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා. එතකොට අපි දන්නවා ඩිජිටල් ඉලෙක්ට්‍රොනික වල තියෙනවා ලොජික් ගේට්ස් කියන පරිපත වර්ග ටික. එතකොට මේ පරිපත වර්ග ටික සිමුලේෂන් කරගන්න, එහෙම නැත්නම් එයාගේ පරිපත සංකේතය, අවුට්පුට් එක, ට්‍රූත් ටේබල් එක වගේ දේවල් ඔයාලට ලේසියෙන් මතක තියාගන්නේ නැතුව මෙන්න මේ ලොජික් ගේට්ස් කියන ඔප්ෂන් එකෙන් නැත්නම් ටූල් එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, එතකොට මේකේ තියෙනවා ඉස්සලාම AND ගේට් එක, OR ගේට් එක, NOT ගේට් එක, ඔය විදිහට 2 ඉන්පුට් ගේට්ස් ටිකක් තියෙනවා. එතකොට මේ වගේ සත්‍යතාව වගු ටික සහ මේ වගේ ඉන්පුට් වෙනස් කර කර අපිට බලන්න පුළුවන් අවුට්පුට් කොහොමද වෙනස් වෙන්නේ කියලා. හරි, එතකොට මම මේ කතා කරේ මේ ඇප් එකේ තියෙන ටූල් වර්ග විශාල ප්‍රමාණයකින් ඔයාලට වැදගත්ම වෙයි කියලා හිතන කොටස් ටිකක් විතරයි. එතකොට ඇප් එකේ ඔයාල බලා ගන්න පුළුවන් ගොඩාක් මම කතා කරපු ඒවාට අමතරව තව ගොඩාක් ටූල්ස් තියෙනවා. එතකොට මේ ටූල් ඔක්කොම පාවිච්චි කරලා ඔයාලට පුළුවන් ඔයාලගේ ඉලෙක්ට්‍රොනික පරිපථය ඉතා ලේසියෙන් ගොඩනගා ගන්න. එහෙම නැත්නම් ඔයාලා කරන්න යන කාර්ය සාමාන්‍ය කරන වෙලාවට වඩා ඉක්මනින් මේ ටූල් ටික පාවිච්චි කරලා කරගන්න. ගිහිල්ලා බලන්න, ඇප් එකට ගිහිල්ලා බලන්න. තව ගොඩක් මම මේ කියපු ඒවාට අමතරව තව ගොඩක් ටූල්ස් තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. හරි, එතකොට ඔක්කොම ටූල්ස් ටික බලා ගන්න පුළුවන් මෙන්න මේ ටූල්ස් කියන ටැබ් එකෙන්. ඒ වගේම මේවා කැටගරි වලට වෙන් කරලා අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ කැටගරිස් කියන ටැබ් එකෙන්. හරි, එතකොට මේ විදිහට මේ ඇප් එක පාවිච්චි කරලා ඔයාලට ඉලෙක්ට්‍රොනික වැඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. හරි, එහෙනම් ඊළඟ දවසේ තවත් අලුත් මේ වගේ ඇප් එකක් අඳුනලා දෙන්න බලාපොරොත්තු වෙනවා. එතකන් අදට ආයුබෝවන්.